සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් DC Plant House වෙතින් ගෙන එන පාට පාට ලස්සනට මල් තියෙන ඇන්තූරියම් වරයිටිස් ගොඩාක් අදත් ඔයාලාට අපි අරගෙන ආවා. ඉතින් මේ තියෙන්නේ ලස්සනම ලස්සන අලුතින් ආපු වැන්ඩරෝලා පාමා කියන ලාවා කියන මල් වර්ග බුෂ් දෙකක්. මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට කියන්න. මේ තියෙන්නේ ලස්සනම ලස්සන ලලනි මල් ගහක්. මේ තියෙන්නේ රේන්බෝ චැම්පියන් මදර් ප්ලාන්ට් එකක්. මේ තියෙන්නේ කොළම කොළ පාටට හුරුවට සුදු මලක් එන නමෝරා ප්ලාන්ට් එකක්. මේක අඩි 1ක් විතර වගේ උස තියෙනවා. ඒකත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන දම් පාට මලක් පිපෙන කවාලි ප්ලාන්ට් එකක්. ඉතින් මේ වගේ පැලයකුත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන දම්ම දම් පාට ඩබල් පෙටල් වෙලා මලක් හැදෙන දම්ම දම් පාටින් කෙමිය එන ලස්සනම ලස්සන සිරානෝ මල් පැලයක්. මේ තියෙන්නේ ඩයිනමයිට් රෙඩ්. මේ පැලෙත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ සක්සස් රෙඩ්. රතු පාට ඩබල් පෙටල් මල් හැදිලා තියෙන අඩියක් විතර උස තියෙන මේ කෙමිය කහ පාට වගේ තියෙන ලස්සනම ලස්සන සක්සස් රෙඩ් මල් පැලයක්. මේ තියෙන්නේ පින්ක් චැම්පියන්. මේ ලා රෝස පාටට වගේ තියෙන අඩියක් විතර උස තියෙන ලස්සනම ලස්සන මල් පැලයක්. තියෙන්නේ ලස්සනම ලස්සන සමෝරා. මේ කොළ පාටට සුදු හුරුවට බයි කලර් වෙච්ච ලස්සනම ලස්සන මලක් පිපෙන සමෝරා මල් පැලයක්. මේ තියෙන්නේ ෆැන්ටසි ලව්. මේ වගේ පැලයකුත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ පරණින්ම ලංකාවට ආපු ලස්සනම ලස්සන තැඹිලි පාට බයි කලර් වෙච්චි ලස්සනම ලස්සන ලොකු මලක් තියෙන අඩි එකහමාරක් විතර උස තියෙන විසුරි. මේකත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන කාව පඳුරක්. මේ කාව පඳුරත් අපෙන් අරගන්න පුළුවන්. මේ තියෙන්නේ පින්ක් බර්ඩ්. ලස්සන පුංචි දම් රෝස පාටට හුරු දම් පාටට හුරු මලක් පිපෙන පින්ක් බර්ඩ්. තියෙන්නේ ලස්සනම ලස්සන මෙලෝඩියා. මෙලෝඩියා වර්ගත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන මිඩෝරි. මිඩෝරි පැලයක්. මේ වගේ පැලත් අපෙන් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. මේ ලස්සනම ලස්සන ග්‍රීන් ඇන්තඩේසියා පැලයක්. මේ වගේ පැලත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලස්සනම ලස්සන ඇන්තඩේසියා වයලට් පඳුරක්. මේ වගේ පඳුරුත් අපෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ බැංකොක් වයිට් චැම්පියන්. මේ වගේ පැලත් අපි ළඟ තියෙනවා, අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මේ වගේ ලස්සන ඇන්තූරියම් මල් වර්ග හදන්න ආස කරන කෙනෙක් ඉන්නවා නම් පුංචි පැල, ලොකු පැල, බුෂ් වර්ග වලිනුත් ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ ඉදිරියේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී අපෙන් පැල වෙන් කරවා ගන්න. ඔයාලටත් ආසයි නේද? එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. අපි GC Plant House.